හරි. මට හිතුණා මගේ තියෙන ප්‍රොඩක්ට්ස් ටික පොඩ්ඩක් මතක් කරලා දෙන්න. මේ තියෙන්නේ අලුතෙන්ම ආව මගේ Milky White VIP range එක. මේ තියෙන්නේ මුලින්ම දැන් අවුරුදු 3කට කලින් ස්ටාර්ට් කරපු අපේ නෝමල් පැක් එක. මේකෙන් තමයි අපි ස්ටාර්ට් කරේ. එතකොට මේ තියෙන්නේ බ්‍රයිඩල් පින්කිෂ් එක. ඒකේ ෆේස් ක්‍රීම් එක, බොඩි ක්‍රීම් එක, ෆේස් වොෂ් එක. සහ මේ තියෙන්නේ VIP සැෆ්‍රන් එක. හිනා වෙන ලස්සනට සිත්ති පරීඩා අපේ. හරි හරි බයි. බයි පුතා. බයි. සුබ දවසක් කියලා කියනවා. මේ තියෙන්නේ Piumi skin එකේ Milky White boost එක. ඒ කියන්නේ සමහර අයගේ ස්කින් තියෙනවා ක්‍රීම්ස් යූස් කරලා කොච්චර ප්‍රමාණයක් ක්‍රීම්ස් දැම්මත් මොන ක්‍රීම් එක දැම්මත් ස්කින් එක සුදු වෙන්නේ නැහැ එතනින් එහාට. නමුත් මේ බූස්ට් එක ලංකාවේ ඕනම වයිටනින් ප්‍රොඩක්ට් එකක් එක්ක මං අභියෝග කරනවා. ඇත්තටම සති දෙකක් වගේ ඇතුළතදී හරියටම මාසයක් විතර හොඳටම පාවිච්චි කරොත් සුදුම සුදු වෙනවා. මට හිතුණොත් මම මේ මුළු ලංකාවම සුදු කරනවා. ඉතින් මේ අපේ බූස්ට් එකෙන් ස්කින් එක සුදු වෙන්නේ නැති, මොන ක්‍රීම් එක දැම්මත් පාවිච්චි කර, මොන ක්‍රීම් එක යූස් කරත් ස්කින් එක ග්ලෝ වෙන්නේ නැති අයට තමයි මෙන්න මේ Piumi skin එකේ මේ මිල්කි වයිට් එක. ඉතින් කියනවා මිල්කි වයිට් එක පාවිච්චි කරලා නැත්තම් පාවිච්චි කරලා බලන්න. ඔන්න මිල්කි වයිට් එක පහුගිය ටිකේ දුඹුරු පැහැයකින් ආවේ. දැන් ඒක අලුතෙන් එන්නේ ආයේ වයිට් කලර් එකකින්ම තමයි. මෙන්න මේ ආකාරයට තමයි Piumi skin cream එක එන්නේ. ෆේස් ක්‍රීම් එක එන්නෙත් මේ විදිහට සීල් කරලා තමයි එන්නේ. මොකද්ද අයියේ කියන්නේ? අනේ අනේ අයියෙන් කියන්නේ කවි කියන්නකෝ. අපේ අම්මා කක්ක කරලා ප්‍රෙස් කරන්න. අනේ අන්න. ඒවා නෙවෙයි කිය කිය හිටියේ. නෝටි එකනේ. බලන්නකෝ මේ මහා රෑ ආයේ මට වොෂ් දාන්න උනා. මේ ළමයා ගෙදරට ඇවිල්ලා බිත්තරයක් අරගෙන ගැහුවා මගේ ඔළුවට. මිනි කුඩු ගදේ.